Hello, I am Nimal Guruge, the director of the English Master. Welcome to the New Year 2023. දෙදස් විසිතුන වසරට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම I wish you all the best and good luck to succeed in your career and in your life in this new year, right? ඉතින් මේ අලුත් අවුරුද්දේ ඔයාලගේ ජීවිතේ සුබ වෙන්න කියලා රස්සාවේ ඉහළටම යන්න කියලා ජීවිතේ ඉහළටම යන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. So from today onwards we are going to commence a new chapter in our studies. ඉතින් අද ඉඳලා මේ අලුත් අවුරුද්දේ අපි අලුත් chapter එකක් පටන් ගන්නවා. ඊය අවුරුද්ද වෙනකොට අපි පත්තරෙන් ඉංග්‍රීසි, නවකතා ඇසුරින් ඉංග්‍රීසි, ඊට පස්සේ grammar develop කරගන්න ඒවට පාඩම්, spoken පැත්ත හදාගන්න ඒවට පාඩම්, ඒ වගේ ගොඩක් දේවල් ආශ්‍රය කරගෙන ඉංග්‍රීසි ඉගෙන ගන්න දේවල් ගොඩක් දේවල් වලින් මම ඔයගොල්ලන්ට මඟ පෙන්නුවා. ඉතින් මේ අවුරුද්දේදී මම ටිකක් හිතුවා දැන් අපි කාලයක් ගිහිල්ලා දැන් භාෂාවේ ටිකක් ඉහළට ඇවිල්ලා ඉන්න නිසා so we have to focus on the international news. අපි ජාත්‍යන්තර පුවත් වලට නැත්නම් world news වලට ජාත්‍යන්තර ප්‍රවෘත්ති වලට අවධානය යොමු කරන්න ඕන කියලා මම හිතුවා. ඉතින් ඒ කියන්නේ ඇත්තටම real news විදේශීය ප්‍රවෘත්ති අපි හරියටම තේරුම් ගන්න විදිහ තමයි මෙතෙන්දී අපි ඉලක්ක කරන්නේ. ඉතින් ඒකෙදි මෙන්න මෙහෙමයි වෙන්නේ. I will explain you the news in brief. මම මේ news එක ඔයගලන්ට කෙටියෙන් පැහැදිලි කරලා දෙනවා. right? විදේශ ප්‍රවෘත්තිය මම මේ විදිහට ඔයගලන්ට කෙටියෙන් පැහැදිලි කරලා දෙනවා. මේකේ තියෙන keywords ටිකත් එක්ක highlight වෙච්ච වචන ටිකයි ඒ ටික සරලව මම ඔයගලන්ට විනාඩි දෙක තුනකින් පැහැදිලි කරලා දෙනවා. right? විනාඩි දෙක තුනයි. ඊට පස්සේ මම මේක ඔයගලන්ට ඒ ප්‍රවෘත්තිය direct ඔයගලන්ට link එක දීලා ඒ ප්‍රවෘත්තිය ඔයගලන්ට සජීවීව ඒක නරඹ ගන්න පුළුවන් අවස්ථාව සලසලා දෙනවා. right? එතකොට ඔයගලන්ට පුළුවන් මේ news එකට ගිහිල්ලා මම දෙන link එකෙන් ඒ news එකට ගිහිල්ලා ඒ news එක හරියටම නරඹන්න පුළුවන්. ඉතින් එතනදී මම වගේ සිංහලෙන් පැහැදිලි කිරීම නෑ because it is the foreign news. ඒක විදේශීය ප්‍රවෘත්ති. ඒ නිසා ඉංග්‍රීසි වලින්ම තමයි news එක යන්නේ. But you need not to be scared. ඉතින් ඔබ බය වෙන්න අවශ්‍ය නැහැ. මම සිංහලෙන් මේ සියල්ල පැහැදිලි කරලා සරල කරලා ඔයාලගේ බය ඇරලා තමයි විදේශ ප්‍රවෘත්ති වෙත ඔබව යොමු කරන්නේ. ඉතින් ඔබට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා ඒ ප්‍රවෘත්තිය ඉතාම හොඳට බලන්න. මහා විශාල පුවත් නෙමෙයි, කෙටි ප්‍රවෘත්ති. මේ ඉංග්‍රීසි ඉගෙනීම සඳහාම හදපු lessons මේවා. ඉතින් ඒක තමයි අපි පටන් ගන්න අලුත් පාඩම. Alright, this is the explanation. මුලින්ම මම මේ දෙන පැහැදිලි කිරීම තේරුම් ගන්න විනාඩි 2යි 3යි, right? ඊට පස්සේ අපි යමු news එකට, right? This is the way. Plastic eating worms. දැන් මෙතන මේ සමස්ත වචනවල මේ සියලුම වචනවල translation එක සිංහලයට හරව ගන්න උත්සාහ කරන්න එපා කවුරුද? හොඳයි? මේ සම්පූර්ණ වාක්‍ය ටික ඔක්කොම වචන ටික සම්පූර්ණ සිංහලයට හරවගෙන ඒක ඔලුවට දාගෙන එහෙම යන්නේ නැහැ අපි. දල අර්ථය තමයි ගන්න, right? Understand කරගන්න එක තමයි basically වෙන්නේ, right? Okay. Plastic eating worms. බලන්න මේක බලනකොටම ඔබට තේරෙනවා. Plastic eating worms. Plastic eating කන worms පණු. plastic ආහාරයට ගන්න පණුව ගැන තමයි මේක කියවෙන්නේ. බලමු. Getting rid of plastic. බලන්න. Getting rid of කියන්නේ get rid of. ඒකෙන් මිදෙනවා. නැත්නම් ඒකෙන් ඉවත් වෙනවා කියන අර්ථය, right? Getting rid of plastic with worm spit. පණුවන්ගේ කියන spit, right? ඒ වෙලෙන් මේ පණුවන්ගෙන් කොහොමද අපි plastic වලින් මිදෙන්නේ? Spanish scientist බලන්න. Spanish scientist විද්‍යාඥයෝ have discovered බලන්න. Have discovered ඒගොල්ලෝ discover කරලා තියෙන මුතා සොයාගෙන තියෙනවා. They have discovered something in waxworm saliva. Waxworm saliva. පණුවන්ගේ කෙලවල saliva කෙලවල තියෙන යම් කිසි දෙයක් which helps them ඒක උදව් වෙනවා මේගොල්ලන්ට eat plastic ආහාරයට ගන්න උදව් වෙනවා ඒක. It's hoped බලාපොරොත්තු වෙනවා. It's hoped බලාපොරොත්තු වෙනවා මෙන්න මේ දේ මොකක්ද? The breakthrough will be an effective and natural way reducing plastic pollution. Well, natural way of reducing plastic pollution.
plastic pollution කියන්නේ plastic නිසා ඇති වෙන පරිසර දූෂණය. ඒක අඩු වෙයි කියලා හිතනවා මේ. It's hope the breakthrough will be මේ breakthrough එක. ඒ නැත්තම් මේ අපි කියනවා ඒකට මේ අලුත් සොයා ගැනීම, right? මේ breakthrough එක, right? Will be an effective and natural. Effective කියන්නේ පළදායි, කියන්නේ natural, ඒක ස්වභාවික way, ස්වභාවික විදියක්, natural way of reducing plastic. එතකොට plastic නිසා සිද්ධ වෙන පරිසර දූෂණය අමු කරන්න පුළුවන් කියලා මේගොල්ලෝ බලාපොරොත්තු වෙනවා, right? ඉතින් one researcher මේ research එක කරපු මේ සමීක්ෂණය කරපු researcher කෙනෙක් suggest යෝජනා කරනවා මොකද්ද? in the future අනාගතයේදී plastic eating worm kits could be used in the home. ඉතින් plastic ආහාර ගන්න පණු it can be used in the home. ගෙවල් වලත් භාවිතා කරන්න පුළුවන් කියලා ඒ කෙනෙක් යෝජනා කරලා තිනවා. ඉතින් එහෙම වුණොත් අපිට අපේ ගෙදර ප්ලාස්ටික් ටික අපේ ගෙදර ඉන්න ඇති ගන්න පණු ටික ලවාම මොකද්ද අපි ඩිස්පෝසල් කරලා නැත්නම් අපිට ඒක විනාශ කරලා අපිට ඒගොල්ලන්ට ඒක ආහාරයක් විදිහට දීලා අපිට අපේ ප්ලාස්ටික් ප්‍රශ්නේ ඉවර කරන්න පුළුවන්. Okay, that's the news and these are the keywords and phrases. මේක ඉගෙන ගන්නකොට ඔයගොල්ලෝ මේ ආටිකල් එක මෙන්න මේවා තමයි ඔයගොල්ලන්ට හම්බ වෙන ප්‍රධාන keywords. මේ බලන්න. Gobbling කියන වචනයක් හම්බ වෙයි. Eating quickly. Gobbling කියන්නේ මොකද්ද? Eating quickly. ටක් ගාලා කාලා දානවා. Eating quickly. ඉක්මනට කනවා. Eating quickly. මේ example දෙනවා. අපි gobbling කියන වචනේ පැහැදිලි කරන්න example. මෙහෙම තමයි අපි උදාහරණ ගන්නෙ. Scientists have found විද්‍යාඥයෝ සොයාගෙන තියෙනවා plastic gobbling worms. Plastic ගිල දමන පණුව which can reduce waste. අපද්‍රව්‍ය අඩු කරන්න පුළුවන් වෙලාවට which කියන්නේ පණුව විස්තර කරනවා. Don't gobble down your meal, you will get sick. මම ඊළඟ උදාහරණය. Don't gobble down your meal, you will get sick. ඔබේ කැමති ගිල දාන්න එපා වුණා. You will get sick. ඔබ අසනීප වෙයි. gobble කියන වචනය ඔන්න තේරුම් ගත්තා. Gobbling කියන්නේ eating quickly, ටක් ගාලා කනවා ගිල දානවා, right? Okay, let's go to the next one. Lowly means low in position or importance. Low in position. තත්ත්වයෙන් අඩු එමෙතන importance වැදගත්කමින් අඩු කියන අර්ථය තමයි lowly කියලා කියන්නේ. මම ඒකට examples මේක පැහැදිලි කරන්න. He was too talented. Yeah. හරිම දක්ෂයි. For his lowly position. හැබැයි තිබ්බ තනතුර පොඩි තනතුරක ඉඳලා in the company. කම්පැනිගේ පොඩි තනතුරක ඉඳලා ලොකු දස්කම් පෑවා. Next example. She took a lowly job. එයා පහත් රස්සාවක් තෝරගත්ත ගැටි. ඉෂලම නෙමෙයි පහළ පෙළේ රැකියාවක් තෝරගත්තා. To help her. එයාට උදව් කරන්නට මොකටද? Pay for university. විශ්වවිද්‍යාලයට මුදල් ගෙවන්න. ඇයට උදව් වීම සඳහා පොඩි රස්සාවක් තෝරගත්තා. Right. Next slide. මෙන්න ඊළඟ වචනේ humble. What is the meaning of humble? Not proud. ආඩම්බර නැති. Proud කියන්නේ ආඩම්බර නැති. ඒ කියන්නේ නිහතමානී කියන එක. Many examples. She was humble when she accepted the price and said. එයා tag ගන්නකොට එයා මෙහෙම කිව්වලු. කොච්චර නිහතමානීද කියනවා. It was the team effort. මේක කණ්ඩායමක් විදිහට වැඩ කරලා අපි ලබාගත් ජයග්‍රහණයක් කියලා කිව්වලු. මගේ ජයග්‍රහණයක් නෙමෙයි කියලා. ඒක විදිහින් කියන්නේ humble කෙනෙක්. එයා නිහතමානී කෙනෙක්. And the next one, even when he became rich, he stayed humble. පොහොසත් වුණා වුවත් ඔහු හරි නිහතමානී විදිහට තමයි ජීවත් වුනේ. ඉතින් ඔන්න තමයි news article එකේ තියෙන details ටික, keywords and the phrases and the headline and everything, right? Now you can discover or you can focus, you can surf and you can find the article or the news discussion. ඉතින් දැන් ඔබට පුළුවන් මේ news එකට ගිහිල්ලා ඒකේ news එක බලන්න. ඒක ඉංග්‍රීසි වලින්ම තියෙන්නේ.
ඒ කියන දේවල් තේරුම් ගන්න right ඉතින් ඒක තමයි ඉංග්‍රීසි මාස්ටර් පාඨමාලාවේ මම ඔබට නිරතුරුවම කියන්නේ ඔබ අර පිහිනන්න පුහුණු වෙන කෙනෙක් වගේ මම ඔබට උදව් කරන්නේ ඔබ මේ භාෂාවේ මූලික දේවල් ඉගෙනගෙන ගිහිල්ලා තනියෙන්ම භාෂාව ඉගෙන ගන්න කෙනෙක් බවට පත් කරන එක තමයි අපේ පරමාර්ථය right ඒ තමයි මගේ ටාගට් එක ඉතින් ඒක තමයි වෙන්න ඕන භාෂාවේ හැමදාම ගුරුවරයෙක් යටතේ ඉන්න එක නෙමෙයි ඒ ඔබට ඒ සඳහා තමයි මේ උදව් කරන්නේ right ඉතින් මේ ආටිකල් එක ඔබට මේ නිවුස් විස්තරේ බලන්න පුළුවන් ෆස්ට් කමෙන්ට් එකේම මගේ වීඩියෝ එකට යටින් ෆස්ට් කමෙන්ට් එකේ මම ඔයගොල්ලන්ට මේකේ ලින්ක් එක දානවා right ලින්ක් එක ක්ලික් කරලා ඔබ යන්න නිවුස් එකට ගිහිල්ලා නිවුස් එක එන්ජොයි කරන්න බය වෙන්න එපා ඉතින් මේක පුරුද්දක් කරගන්න දිනපතාම මේක ප්‍රැක්ටිස් කරන්න මේ වගේ lessons අපි ඉදිරියේදී ගොඩාක් දානවා ඉතින් ඒවත් එක්ක ඔබට native speakersලා උන්ට අපි කියමු සුද්ධ කතා කරන ඉංග්‍රීසි ටික හොඳට තේරෙන්න ගන්නවා දවසින් දවස ඔබේ කන හුරු වෙයි ඔබේ කන ඉංග්‍රීසි වලට හුරු වෙලා ඔබට හොඳට කතා කරන්න පුළුවන් තත්ත්වයටපත් වෙන ඒ pronunciation ඒගොල්ලන්ගේ උච්චාරණ විදි ඒවා පුරුදු වෙන්න පුළුවන් ඉතින් මේ වචන වලට මම සපෝට් කරා ඒක තේරුම් ගන්න ඔබට උදව් කරා දැන් ඔබට තියෙන ලින්ක් එකට ගිහිල්ලා ඒ නිවුස් එක හොඳට අහලා practice කරන එක. Alright, I hope you understood the point and hope to see you in the next video. Bye bye.